I have to go nowද I have got to go nowද I got to go nowද කියලා අපි හරියම තේරුම බලමු මේ වීඩියෝ එකේ. මට දැන් යන්න වෙනවා. එහෙම නැත්නම් මට දැන් යන්න සිද්ධ වෙනවා. කොහොමද මේ විදියට කියන්නේ ඉංග්‍රීසියෙන්? මෙන්න මෙහෙමයි. ඔයාලට මේක කියන්න පුළුවන් have to යොදලා කියන්නත් පුළුවන් have got to යොදලා කියන්නත් පුළුවන්. කොහොමද කියන්නේ? මට දැන් යන්න සිද්ධ වෙනවා. මුලින්ම have to යොදලා කියමු. I have to go now. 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 ඒ කියන්නේ මට දැන් යන්න සිද්ධ වෙනවා කියන එක. ඔයාට මේක තවත් විදියකට කියන්න පුළුවන්. I have got to go now. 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 නේද? I have got to go now. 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 එහෙම නැත්නම් I have to go now. දෙකෙන්ම කියවෙන්නේ එකම තේරුම මට දැන් යන්න වෙනවා. එහෙම නැත්නම් යන්න සිද්ධ වෙනවා කියන්නේ අන්න ඒ තේරුම තමයි මේ දෙකෙන්ම කියවෙන්නේ. ඒ වගේම තමයි මම have to සහ has to ගැන වෙනම පාඩමක් කරලා තියෙනවා. ඔයාලට ඒ පාඩම් බැලුවේ නැත්නම් බලන්න පුළුවන්. I have කෙටි කළාම I. එතකොට I have got to go now කියන එක කියන්න පුළුවන් I got to go now. I got to go now. මට දැන් යන්න වෙනවා. මට දැන් යන්න සිද්ධ වෙනවා. හරි. ඇමරිකන් අයත් මේක තවත් කෙටි කරලා කියනවා මෙන්න මෙහෙම. කොහොමද කියන්නේ? මට දැන් යන්න සිද්ධ වෙනවා කියලා යාලා කියන්නේ. ඔන්න have කැලලත් හලලා යාලා කියනවා. මේ got to කියන එකත් කෙටි කරලා got කියලා got to කියන එක කෙටි කරාම got. හරි. එයාලා කියන්නේ I gotta go now. I gotta go now. I gotta go now. I gotta go now. ඒ කියන්නේ මට දැන් යන්න සිද්ධ වෙනවා. I gotta go now. I gotta go now. මට දැන් යන්න සිද්ධ වෙනවා. ඔයා මගේ channel එකට තාමත් subscribe කරලා නැද්ද? අමතක වුණාද? නැත්නම් මගේ channel එකට අලුත් කෙනෙක්ද? ඉතින් අමතක නොකර මේ දැම්මම subscribe කරලා තියාගන්න channel එක. මේ වගේම අලුත් videos තවත් බලන්න කැමති නම්